ඉතින් මේක තමයි one click.lk අපි ලංකාවට ෆස්ට් ටයිම් ඉන්ට්‍රොඩියුස් කරලා දෙන RC fire truck එක. මේක Huina 1561 කියන මොඩල් එක. ඉතින් මේක ගොඩක් ඩීටේලිං එකකින් ගොඩක්ම හොඳ. ඒ වගේම තමයි මේ ක්‍රේන් එක සම්පූර්ණ රිමෝට් එකෙන් ඔයාලට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ වතුර විදින්න පුළුවන්. එන්න මම ඔයාලට ක්ලෝස් අප් එකක් පෙන්නන්නම්. ඉතින් මේ විදිහට තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන ඔයගොල්ලෝ ලයිට්ස් බලා ගන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන්ට හෝස් එක බලා ගන්න පුළුවන්. ඒක බකට් එක තියෙනවා. ඒ කියන්නේ ලැඩර් එක ඔයගොල්ලෝ මැනුවලි එක්ස්ටෙන්ඩ් කරන්න පුළුවන් අඩි දෙකක් වගේ ස්පේස් එකකට. ඒගොල්ලන් මෙතනට ආවොත් ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් මේකට වතුර දාන ටැප් එක. මෙතනින් ඔයගොල්ලෝ මේ වෝටර් ටැංක් එකට වතුර ෆිල් කරන්න පුළුවන්. සාමාන්‍ය ලොකු ටැංකියක් මේකේ තියෙනවා වතුර ෆිල් කරගන්න. මොකද මෙතනින් ඔයගොල්ලන්ට වතුර ස්ප්‍රේ වෙන නිසා. දැන් අපි බලමු මේකේ ෆන්ක්ෂන් එක කොහොමද වැඩ කරන්නේ කියලා. මෙන්න මෙහෙම තමයි මේකේ රිමෝට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ රිමෝට් එක ඔන් කරපු ගමන් වෙන සවුන්ඩ් එක එනවා. ඒක නිසා මම මයික් එක තියන මේ හරියෙන් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ සද්දය අහගන්න. මෙතනින් මම රිමෝට් ස්විච් එක ඔන් කරනවා. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට මේක ඔන් වෙච්ච සවුන්ඩ් එක ඇහෙනවා. අපිට පුළුවන් මෙතනින් ඇලාම් එක ඔන් කරන්න. මෙන්න මේ විදිහට සයිරන් එක ඔන් කරගන්න පුළුවන් අපිට මේකේ. නැත්නම් සයිරන් එක ඔෆ් කරන්න පුළුවන් එන්ජින් සවුන්ඩ්ස් එක. නැත්නම් එන්ජින් සවුන්ඩ්ස් විතරක් ඔන් කරලා තියන්න පුළුවන්. ලයිට්ස් මෙතනින් එමර්ජන්සි ලයිට්ස් එක ඔෆ් කරලා තියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔන් කරලා තියන්න පුළුවන්. ඊළඟට තමයි මෙතන තියෙන ඔයගොල්ලන්ට වීල් ට්‍රිම් එක. ඒ කියන්නේ ෆ්‍රන්ට් වීල් එක ඔයගොල්ලන්ට හැරෙන පැත්ත වැඩි නම් මේ විදිහට කැමති විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් තමයි වෙහිකල් එකේ මූව්මන්ට් එක කරන්නේ. එහෙම නැත්නම් මෙතනින් තමයි ක්‍රේන් එකේ මූව්මන්ට් එක කරන්නේ. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ක්‍රේන් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් සම්පූර්ණයෙන්ම. මෙන්න මේ විදිහට කැමති පැත්තකට රොටේට් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට සවුන්ඩ් එකත් ඇහෙනවා ඇති ක්‍රේන් එකේ මූව්මන්ට් එකත් එක්ක ක්‍රේන් එක සවුන්ඩ්ස් ඇහෙනවා. ඔයගොල්ලෝ මේක ටර්න් කරද්දි මෙන්න මේ විදිහට සිග්නල් ලයිට් සවුන්ඩ් එකත් ඇහෙනවා. මේ පැත්තට හැරෙව්වොත් එහෙමයි සිග්නල් ලයිට් එකේ විදිහට වැඩ කරන ගමන් ඒ සවුන්ඩ් එක ඇහෙනවා. ඒ වගේ තමයි රිවර්ස් කරනකොට ඒ විදිහට රිවර්ස් සවුන්ඩ් එකත් ඇහෙනවා. ඒකත් එක්ක තමයි මේකේ වැදගත්ම ෆන්ක්ෂන් එක තමයි මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට කැමති තැනකට ඒම් කරලා මෙන්න මේ තියෙන දෙපැත්තේ තියෙන බටන්ස් දෙකෙන් ඕන එකක් ප්‍රෙස් කරලා ඔයගොල්ලන්ට මේකේ මෙන්න මේ විදිහට වතුර ස්ප්‍රේ කරන්න පුළුවන්. සාමාන්‍ය සෑහෙන දුරක් මේ විදිහට මේකේ වතුර ස්ප්‍රේ කරන්න පුළුවන්. ෆයර් ට්‍රක් එක RC වලින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් හොඳ ෆීලිං එකක් මෙන්න මේ RC fire truck එකේ දෙනවා. ඉතින් මේක දැන් ලංකාවේ ෆස්ට් ටයිම් oneclick.lk අපේ වෙබ්සයිට් එකේ එහෙම නැත්නම් අපේ ෂොප්ස් වලට ඇවිල්ලා ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ක්‍රේන් එකයි වර්ක් බෙන්ච් එකයි සම්පූර්ණයෙන් මූව් කරන්න පුළුවන්. ඔයාලට මේ වගේ වතුර ස්ප්‍රේ කරන්න පුළුවන්. මෙන්න මේ RC fire truck එකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 39,000ක් විතරයි. ඉතින් මේක ගන්න ඔයගොල්ලන්ට පුළුවන් අපේ හෝමාගම තියෙන මේන් බ්‍රාන්ච් එකට ආවත් එහෙම නැත්නම් කොළඹ XL World එකේ ජෙල් බ්ලාස්ටර් බැටල් ග්‍රවුන්ඩ්ස් එක ඇතුළේ අපේ තියෙන සෙකන්ඩ් වන් ක්ලික් බ්‍රාන්ච් එකෙනුත් ඔයගොල්ලන්ට මේ RC fire truck එක පර්චේස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට එන්න දුර වැඩි නම් යන්න අපේ වෙබ්සයිට් එකට www.oneclick.lk website එක. එතනට ගිහිල්ලා ඔයගොල්ලන්ට මේ RC fire truck එක ඔන්ලයින් පර්චේස් කරන්නත් පුළුවන්. ඒ මොන විදිහකින් ඔයගොල්ලෝ මේක ගත්තත් ඔයගොල්ලෝ කෑෂ් කාඩ් වලින් කෙලින්ම ඩිරෙක්ට් පේ කරන්න පුළුවන්. එහෙම නැත්නම් කොකෝ මින්ට් පේ වලින් කොටස් වශයෙන් ගෙවන්න ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් සුපිරි RC video එකකින් ආයි හම්බෙමු. එතකන් හැමෝටම ගිහින් එන්නම්.